ඔන්න Skyrc Academy YouTube channel එක. අද වීඩියෝ එක මොකක්ද කියන එක මම මිනිස්සු දැක්කම තේරෙන්නේ නැති. අද වීඩියෝ එක ගොඩක් දෙනෙක් ඉල්ලපු ගොඩක් දෙනෙක් ආසාවෙන් හිටපු වීඩියෝ එකක්. ඒ කියන්නේ අද අරන් යන තියෙන මම දැන් මාස 4ක පහක ඉඳන් එයා මොඩල් එයාක්‍රාෆ්ට් එකක් හදන වීඩියෝ එකක් දැම්මේ නැහැ. එතකොට අද අරන් යන තියෙන මොඩල් එයාක්‍රාෆ්ට් එකක් අඩු වියදමකින් හදන වීඩියෝ එක. මේක 100ක් අපි සාමාන්‍යයෙන් මොඩල් එයාක්‍රාෆ්ට් එකක් හදන්න ගානක් යනවා. මම කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි අවුරුදු 2කට විතර ඉස්සෙල්ලා ගත්තොත් එහෙම කොරෝනා වලට ඉස්සෙල්ලා මොඩල් එයාක්‍රාෆ්ට් එක ගන්න රුපියල් 17000ට අඩුන්දලක් වගේ ආවා. නමුත් අද වෙනකොට අර කොරෝනා ප්‍රශ්නෙත් එක්ක ලංකාවට බඩු ගෙන්නන්න බැරි නිසා සාමාන්‍ය මොඩල් එයාක්‍රාෆ්ට් එකක් හදන්න 30000කට එහා ඉන්නත් පුළුවන්. පොඩි මුදලක් අඩු වැඩි වෙන්න පුළුවන්. අපි යූස් කරපුවා ගත්තොත් නම් අපිට අඩු මුදලකට හදා ගන්න පුළුවන්. නමුත් මේක ගොඩක්ම අඩුවෙන් හදන්න පුළුවන් එයාක්‍රාෆ්ට් එකක්. ඔයාලා මේක දකින්න ඇති මගේ channel එකේ මීට මාස විතර ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරා මේ එයාක්‍රාෆ්ට් එකේ රිවිව් එකක් කරා ප්‍රොඩක්ට් රිවිව් එක. මේක හදපු වීඩියෝ එකක් නෙමෙයි කඩෙන් ගන්න ප්ලේන් එකක්. එතකොට මම මේකේ කොටස් අරගෙන මම මේ වීඩියෝ එකේ තියෙනවා මේ කොටස් අරගෙන මෙන්න එයාක්‍රාෆ්ට් හදනවා. දැන් දිගටම මගේ channel එකේ මේ පාර්ට්ස් වලින් ගොඩක් එයාක්‍රාෆ්ට් හදනවා. එතකොට ඒ වගේම කියන්න ඕනේ මම ඔයාලට වීඩියෝ එක මැද්දේදී සුභාරංචියක් කියන්නම්. ඔයාලට මේ ප්‍රොඩක්ට් ගන්න ඕන නම් කොහොමද ගන්න කියන එක. මොකද මේක ගොඩක් මඩුවෙන් මේ හැල් ටික අපිට ගන්න පුළුවන්. ගොඩක් මඩු. මම මේක ගානක් කියන්නම් මැදදී. ඒ කියන්නේ හදන අතරතුර හෝ අවසානයේ. හරි. මම මුලින්ම මම මේකේ මුලින්ම මේ කැලරි ටික ඔක්කොම ගලව ගත්තා. මේකේ ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් ටික ඊට පස්සේ වීල් ඊට පස්සේ කන්ට්‍රෝල් හෝල්ස් ඒ ඔක්කොම ටික ගලව ගත්තා. ඒ වගේම කියන්න ඕනේ දැන් මේ වීඩියෝ එකෙන් පස්සේ යන වීඩියෝ එක ඩ්‍රෝන් ස්කූල් වීඩියෝ එකේ පාර්ට් 2 එක. ඉතින් අපි කතා කරන මොඩල් එයාක්‍රාෆ්ට් එක කියන්නේ මොකද්ද? මොඩල් එක කියන්නේ ෆික්සින් මොඩල් එක. ඩ්‍රෝන්ස් වල තියෙන ෆික්සින් මොඩල් එකක් කියන්නේ මොකද්ද? ෆික්සින් මොඩල් එකක් කියන තියරි. මේ බර්නියුලි කියන්නේ මොකද්ද? නිව්ටන් තර්ඩ් ලෝ කියන්නේ මොකද්ද? ඔය කියන දේවල් ගැන අපි ඊළඟ වීඩියෝ කතා කරමු. ඊළඟ වීඩියෝ එකකට අනිවාර්යෙන් බලන්න. මේක මම හිතුවේ නැති විදිහට මේ වීඩියෝස් වලට ගොඩක්ම කැමතියි. ඩ්‍රෝන්ස් ගැන ඉගෙන ගන්න ගොඩක් කට්ටිය ඉන්නවා. හරි අපි මේකේ කොටස් ටික මම බලමු මොනවද තියෙන්නේ කියලා මම ගලවගත්ත ටික. මුලින්ම මේකේ කන්ට්‍රෝල් බෝඩ් එක. ඒ කියන්නේ මේකේ රිසීවර් එකයි මේකේ ගයිරෝස් එකෙන් ඔක්කොම තියෙන්නේ මේ කන්ට්‍රෝල් බෝඩ් එකේ. ඒතර මේ තියෙන්නේ රිමෝට් එක. මේ ඔක්කොම තියෙන්නේ මේකේ. ඒතර බැටරි එක සෙට් වෙන මේකට ඊට පස්සේ මේකේ තියෙනවා ගයිරෝස් ඔටෝ බැලන්ස් කරන දේවල් තියෙනවා. මේකේ සෙන්සර්ස් ටික මේ තියෙන්නේ මේකේ. ඊට පස්සේ මේකේ රිසීවර් එක තියෙන්නේ ඔක්කොම මේ එකම බෝඩ් එකේ. ඒතර මම මේක ගලවගත්තා. ඊට පස්සේ මේකේ සර්වර්ස් දෙකක් තියෙනවා. මේක 2 channel එයාක්‍රාෆ්ට් එක. මේකේ 2 channel 3 channel එයාක්‍රාෆ්ට් එක. මේක සර්වර්ස් දෙකක් තියෙනවා එලිවේටර් එකට රන් එකටයි. ඒතර මම මේ දෙක ගලවගත්තා. ඒකේ කන්ට්‍රෝල් හෝල්ස් ටික තියෙනවා. ඒ වගේම පුෂ් රොඩ් ටික, ලින්ක් ස්ටොපර් ඔක්කොම ටික තියෙනවා. ඊට පස්සේ ලෑන්ඩින් ගියර්ස් දෙක ගලවගත්තා. ඒ දෙකත් අපිට ඕන වෙනින්ද. ඊට පස්සේ බැටරි එක, ඊට පස්සේ කැනපි එක. කියන්නේ බැටරි එක සෙට් කරන කැනපි එක තියෙනවා. මේකත් මම එකක් ගලවගත්තා. ලේසි නේ අපිට ඒක සෙට් කරන්න. මොකද මේකට තමයි මේ ලෑන්ඩින් ගියර්ස් ටික සෙට් වෙන්නේ. මේක ඇල්ල. ඊට චාර්ජර්ස් තියෙනවා. මේ ටික තමයි අපිට අද එයාක්‍රාෆ්ට් එක හදන්න ඕනේ. අද හදන්නේ ගොඩක්ම සිම්පල් එයාක්‍රාෆ්ට්. ගොඩාක්ම සිම්පල් එයාක්‍රාෆ්ට්. ඊට පස්සේ වීඩියෝ එකේදී මම කිව්වා වගේ ඩ්‍රෝන් ස්කූල් වීඩියෝ එක. ඊට පස්සේ දිගටම එන වීඩියෝස් ගත්තොත් එහෙම අර මම හදපු all foggy simple cup මේ simple cup එක ඊට පස්සේ Cessna ඊට පස්සේ බුෂර් ඒ ගොඩක් එයාක්‍රාෆ්ට් අපි හිතුවා අර ගොඩක් ගණන් එයා මේ පාර්ට්ස් දාලා. නමුත් මේ ටික දාලම එයාක්‍රාෆ්ට් එක හදනවා. ප්‍රශ්න තියෙන දැන් අපිට බඩු ගන්න දෙන්නේ කර්ෆියු නිසා. දැන් මගේ KT බෝඩ් ඉවරයි. ඒකෝට ඒ නිසා තමයි මම මේ වීඩියෝස් එක පරක්කුනේ. නමුත් ඉස්සරහට මම කොහොම හරි ටික වර්ක් එක හොයාගෙන මම ඔයාලට මේ වීඩියෝස් ටික අරන් එනවා. හරි අපි යමු මේක හදන වීඩියෝ එකට. මම මේක කියලා දෙන ගමන් හදන්න අද කොහොමද තනියම අපි එයාක්‍රාෆ්ට් එක ඩිසයින් කරගන්නවා. ගොඩක්ම සිම්පල්. රොකට් එකක් හදනවා වගේ වැඩ. මේ ටික අපි සිම්පල් කරලා ඒ වගේම ඕන නම් මේක ග්ලූ ගන්න එකක් ඕන වෙනවා. පේපර් කට් එකක් ඕන වෙනවා. KT බෝඩ් ඕන වෙනවා. හරි අපි යමු අපේ එයාක්‍රාෆ්ට් එක හදන්න. හරි දැන් අපි යමු අපේ එයාක්‍රාෆ්ට් එක හදන්න. මම ඒකට KT බෝඩ් එකක් අරගත්තා. KT බෝඩ් නෑ අතටම. ඉතින් මම මේකෙන් කොහොම හරි මේකෙන් අපි එයාක්‍රාෆ්ට් එක හදමු. මේක හොඳට මැටි කියලා හිතනවා. අපි මුලින්ම කරන්න ඕනේ දැන් ඒකට හැමගේම කියන්න ඕනේ මේක හදන්න ග්ලූ ගන්න එකක් ඕන වෙනවා. පේපර් කට් එකක් පැන්සලකුයි පෑන් අටුල් ඔය ටික ඕනේ නේ. ඒකම මම අරන් තිනවා. ඕන වුණොත් කියලා මේ කාබන් ෆයිබර් රොඩ් එක. ඒ කියන්නේ හයිය මදි වුණොත් මේ වින් එකට කාබන් ෆයිබර් රොඩ් එකක් දාන්න. ඒක ගොඩක් සැහැල්ලු වෙන්න ඕන නිසා බාබකියු ස්ටික් වගේ බලමු මේකේ බර මැන්නලා මම බලන්නම් මේකද බර බාබකියු ස්ටික් එක දීලා බර අඩු එක මේකට පාවිච්චි කරමු.
එතකොට මුලින්ම මම කරන්නේ මේකේ අසි ප්ලෑන් එක ඇඳගන්න. මේක මම තනියම කියන්නේ ප්ලෑන් එක කියන්නේ කොහෙන්වත් ප්ලෑන් ඩවුන්ලෝඩ් කරන්න නැතුව තනියම මේක ඩිසයින් කරනවා. ඒ කියන්නේ අපිට ඉතින් මේ ස්ට්‍රක්චර් එක මේක ඇඳලා අපි කපාගමු. හරි අපි යමු මේකේ ප්ලෑන් එක කපා ගන්න.
එක දාන්න මම ලේසි එකෙන් මට මේ සම්පූර්ණ හදන වීඩියෝ කියන්නේ එකකට අරන් ආයෙ මේක ගොඩක් ලේසි හදන්න අනිත් මට අද වීඩියෝ එකෙන් ගොඩක් ඕනේ එයාක්‍රාෆ්ට් එක හදන වීඩියෝ එකට වඩා මේ පාර්ට්ස් වලින් මේ වගේ වැඩක් කරන්න පුළුවන් කියන එක කියන අනික මට මේ දැන් මේ පාර්ට්ස් ටික දාලා මේ 5mm කියන KT බෝඩ් එකෙන් ටිකක් හදන්න ඕන බර වැඩි මොකද මේක ඔරිජිනල් ෆියුසලාජ් එක විං එක ගත්තොත් මේක ග්‍රෑම් 27ක් වගේ ගොඩක් බරින් අඩුයි. හැබැයි මම මේක හැදුවට පස්සේ 5mm KT බෝඩ් එක හැදුවට පස්සේ මෙයාගේ බර දින ග්‍රෑම් 37ක්. මේක විතරක්. ඉතින් ඒක හරියන්නේ KT බෝඩ් ගන්න ඕන KT බෝඩ් නැතිනම් මේකෙන් හැදුවේ. KT බෝඩ් ගත්ත ගමන් මුලින් මොල්ෆෝගේ එයාක්‍රාෆ්ට් එක හදනවා. ඊට පස්සේ වල හිතන්න නැති එයාක්‍රාෆ්ට් එකක් මම හදනවා. ඒ වගේ එයාක්‍රාෆ්ට් එක මේක හරියන්නේ 3mm හරි 2mm හරි KT බෝඩ් එක. මම ගිහිල්ලා බැලුවා ලංකාවේ ජියෝප්ලාස්ටික් එකේ ගන්නේ. ඒතර ඒකේ නැහැ ඉවරයි. හරි එතකොට මම මේකේ ඩිමෙන්ෂන්ස් ටික දාන්නම්. මේක මේ විදිහටම වෙන්න ඕනේ නැහැ. වින් එක දැන් ඔයාලා දන්නවා දැන් මේ මම ඊළඟ වීඩියෝ එකේ මම අරන් එන්නම් ඒරෝෆොයිල් එක කියනවාද බර්නර් එක කියනවාද. ඔයාලට ඔය අයිඩියා එකක් තේකි මේ හරියටම ප්ලේන් එක උඩ යන්නේ කොහොමද කියන එක. ඒ දන්න කට්ටිය දන්නවා ඒරෝෆොයිල් එකක් තියෙනවා සාමාන්‍ය එයාක්‍රාෆ්ට් එක උඩට යන්න. මේකෙන් මම ඒරෝෆොයිල් එක දාගත්තේ නවල කරලා. ඒක වට වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. දැන් අපි මේකට මේ ඉලෙක්ට්‍රොනික කම්පොනන්ට්ස් ටික මේ කන්ට්‍රෝල් ලෝන්ස් ටික මේකට සෙට් කරගමු. හරි මම මුලින්ම කරන්නේ මෝටර් එක සෙට් කරගන්නවා. මම මෝටර් එක ගත්තා මෝටර් එකේ තිබ්බ වයර් මම පොඩ්ඩක් දික් කරගත්තා. මොකද මේක ටිකක් දිගින්ද මෝටර් එකේ තිබ්බ වයර් දික් කරගත්තා. ඊට මම මේ මෝටර් එක මම ඉස්සරහට වෙනින් සෙට් කරනවා. ඊට මම ග්ලූ ගන් පාවිච්චි කරලා අලවනවා. සමහරට මේක උඩ යන්නත් පුළුවන්. ඒක මීඩියම් පර රෙඩි. මේ අපි බලමු කොහොමද දැන් මේක දැන් ඔයාලා අයිඩියා එකක් ගත්තා කියන්නේ කොහොමද හදන්නේ කියන්නේ. මේක ෆියුසලාජ් එක දැන් සමහර මේක බර වෙනවා මම මේක අයින් කරලා වින් එකයි ටික කරගෙන මම මේකට කාබන් ෆයිබර් එකක් හරි මොකක් හරි මර අඩු අඩියක් පාවිච්චි කරලා මේ කම්පොනන්ට්ස් එක සෙට් කරනවා. මුලින්ම බලමු මේක හරියයිද කියලා. හරි මුලින්ම දැන් මේකට සෙට් කරගමු. බලමු කොහොමද මේක මම සෙට් කරන්නේ කියන එක බලමු මම කරන්න. ග්ලූ ගන් එකෙන් දැන් මේක පොඩ්ඩක් ගලවන්නේ. මම මේක ගලවන්න ඕන නිසා. හරි අපි යමු මේක ඉලෙක්ට්‍රොනික කම්පොනන්ට්ස් එක කන්ට්‍රෝල් ලෝන්ස් එක සෙට් කරලා දැන් හරි ප්ලේන් එක හදලා ඉවරයි. එතකොට මේකදී මම බැටරි ඉස්සරහට අරන් තියෙනවා සෙන්ට්‍රල් ඔෆ් COG එක හරියට තියාගන්න. COG කියන්නේ සෙන්ට්‍රල් ඔෆ් කියන්නේ එයාක්‍රාෆ්ට් එක ප්ලේන් එක ඕන මේක සෙන්ට්‍රල් ඔෆ් ග්‍රැවිටි කියන එක වඩාම වැදගත්. සෙන්ට්‍රල් ඔෆ් ග්‍රැවිටි කියන්නේ ගුරුත්ව කේන්ද්‍රය. එතකොට අපි සාමාන්‍ය එයාක්‍රාෆ්ට් RC මොඩල් එකක COG එක සරලවම ගන්නවා 3න් එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ මේ වින් එක 3කට කැඩුවොත් එහෙනම් පළවෙනි 3න් එකේ ලයින් එක තමයි COG එක ගන්න. එතකොට මේක මම තියෙන්නේ මෙහෙම තිබ්බොත් එහෙම මේක මෙහෙම ටේල් එක වෙන්නත් බෑ. පිටොස් එක ටේල් එක කියලා. ටේල් එක වෙන්නත් බෑ. මේක නෝස් එක වෙන්නත් බෑ. මේක ගන්නට මෙන්න මෙහෙම තියෙන්න ඕන. අපි COG එකට ඇඟිල්ල තිබ්බට පස්සේ සාමාන්‍ය ලොකු පැසෙන්ජර් ක්‍රාෆ්ට් නම් මෙහෙම ඇඟිල්ල දාලා බලන්න බෑ. ඒවා ඒගොල්ලන් කැල්කියුලේට් කරලා ඒ දේවලින් තමයි ඒගොල්ලන්ගේ ගණනය කරලා ගන්න. එතකොට මේකේ මම COG එක හදාගන්න බැටරි එක ඉස්සරහට අරන් තියෙනවා. එතකොට ඔය ටික තමයි තියෙන්නේ. අපි මේක ප්ලග් කරලා බලමු මේක වගේ ෆ්ලයි කරලා බලමු මේක උඩ යනවාද කියන එක. මුලින්ම මේකේ වයර්ස් දෙක කනෙක්ට් කරනවා. හරි මම මේක කරා මම ට්‍රාන්ස්මිටර් එක ඔන් කරලා හරි කනෙක්ට් වුණා. දැන් බලමු මෝටර් එක වැඩ. ඊට පස්සේ අනිත් එක උගාන්ට මේකට ස්ටික් එක වඩ කරද්දි රඩ එක තමයි එනවා. රඩ එක කියන්නේ මෙන්න මේ කන්ට්‍රෝල් සර්ෆේස් එකේ තියෙන කන්ට්‍රෝල් මේ මෙන්න මේ ස්ටේබිලයිසර් එකේ තියෙන කන්ට්‍රෝල් සර්ෆේස් එක. මේකෙන් තමයි එයාක්‍රාෆ්ට් එක අපිට ලකුණු හරවන්නේ. මෙන්න මේ කන්ට්‍රෝල් සර්ෆේස් එකෙන් තමයි එයාක්‍රාෆ්ට් එක උඩට පල්ලෙහාට කරන්නේ. මේකේ ගයිරෝ දෙන මේ ගයිරෝ දෙන ඉන්නේ චීචි ටික සාදෙන. කියන්නේ මේක ඔටෝ බැලන්ස් කරගෙන ෆ්ලයි කරන්න පුළුවන්. මේක ඕෆ් කරොත් එහෙම ගාන්න නෑ. අපිට මැනුවල් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. හරි. එතකොට මේක 2D කියන්නේ මේක 2 channel 3 channel එයාක්‍රාෆ්ට් එකක්. throttle එකයි, rudder එකයි, elevator එකයි විතරයි. අපි 4 channel වුණොත් එහෙම ailerons යනවා. හරි අපි දැන් බලමු මේක ෆ්ලයි කරලා මේක ෆ්ලයි වෙනවා මම කියන්නේ ෂුවර් නෑ. නමුත් මම හිතනවා මේක ෆ්ලයි වෙයි කියලා. අපි ඊළඟ වීඩියෝ එකේදී මේ ඉලෙක්ට්‍රොනික ටිකම දාලා වෙන මේ ක්‍රාෆ්ට් එක හදමු. ඒක
ඒක බලන්න මම මේකේ ලොකුට කතා කරේ නෑ මේ කොහොමද හදන්නේ කියන එක. මේක වල බැලුවම දෙනවා මාරම සරලයි. ඉතින් ආයි ලොකු දෙයක් නැහැ. මම මේ ඩිමෙන්ෂන්ස් දාන්නම් මේක ගත්ත ඩිමෙන්ෂන්ස් ටික ඔක්කොම දාන්නම්. ඔයාලට ඒ ඩිමෙන්ෂන්ස් වලින් එයාක්‍රාෆ්ට් එක හදන්න පුළුවන්. හරි අපි යමු මේක try කරන්න.